ඔයි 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 මේ දැන් ලියලා ඉවර වුණේ. අහගන්න. ජංගියට ගාල් කරා මේකේ ඉන්න සිඹාලා. කිබි සිඹාලා. ඇඩ්ලිබ් එක. ගෝතයෝ ටික කපාලා පහේ දාලා උයාලා උඹලා වෙද්දි බයිට්. මං හොඳට කනවා හපාලා. ගහපන් මට ගල්. Get your bitch ass out of here. කවුද බොර? ඕගොල්ලන්ට වීඩියෝ නැත්තම් ඔව්. මං තනියෙන් කැපුවා කියලා ඔයගොල්ලෝ ඔක්කොමලටම ප්‍රශ්නයක් වෙනවා. ආ. ඉතින් මේ බයිලා ගහන්න එන්න එපා. මේ මැඩම් මේ කලබල වෙන්න එපා. මේ කලබල වෙන්න එපා. මේ මං රන් බොන් කොඩි දුවක් නංගි. හරිද? හරිද? Emotional damage. දැන් මාව අඳුර ගන්න පුළුවන්ද? ඔව් ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. ඊළඟට නිකාබය සමහරවිට මේ ඇස් දෙකයි මේ ඔක්කොම වැහිලා දැන් මාව අඳුර ගන්න පුළුවන්ද? මොන බම්බුවද? දැන් මේ දවස්වල අපිට පේනවා රිය පදවනවා සමහර මුස්ලිම් කාන්තාවෝ. ඒගොල්ලන්ට කොහොමද ලයිසන් දුන්නේ? යන්න ප්‍රශ්නේ. ඔව් කවුද මම දන්නේ. එහෙනම් කොරියාවේ ඉඳන් ආපහු ලංකාවට වැඩියට අපි බොහොම ගෞරවයෙන් පිළිගන්නවා. වැඩිය නෑ. එහෙනම් හූ කියලා එළෙව්වා. හූ හූ කියලා එළෙව්වා. හූ කියලා එළෙව්වා නේද? වැඩිය නෑ. වැඩි නෑ බැරි වුණා. ගීත් සදා දිසා දෙට කැරකෙන්නේ උඹලා ආතල් එකේ නෙවෙයි ඉන්නේ අනුන් තමයි දැන් ඉන්නේ. හරි පුකාලා සද්ද වද්ද දාන්නේ මට වද්ද දාන්න එපා සද්ද නෑ නිදෙන්නේ. ද බලන් ආ ලා මට වත්තේ හුලං කලගන් වාත්තේ හුලං උඹලගේ LSD අතර ගත්තා මම ගන්නෙ මේවා කැරකිලා විසි වෙද්දි ආයුධ වෙන්නේ රෝවා 100 රොයිටර් පුවත් සේවය කැරකිලා විසි වෙද්දි අත වෙන්න මේවේ පිහි කරකලා අල්ලන මේක තාලේ කියමන්නේ කරකලා දෙන්නේ මගේ ආලේ. මගෙත් එක්ක පවුල් ගන්න කැමති කෙල්ලෙක් ඉන්නවා නම් වරේ වරේ පට්ට වෙද්දි වරේ පට්ට වෙද්දි මගෙත් එක්ක පවුල් ගන්න වරේ වරේ. Oh my God! ඩෝ කවුද යකෝ තට්ටුවට ගංජා වෙනුවට මෝරා පාරක් තියලා තියෙන්නේ? උතුර දකුණ මාරු වෙන්න වැදුනා. තව නැද්ද? ඔව්. උඹ දැන් පලයන් මං ඔතන් අරන් එන්නම්. මතක් කරලා සීනි වැඩියෙන් දාලා ප්ලේන් ටිකක් හදන් වරේ. මෙතන හෙල්මට්ස් කියලා දෙයක් තියෙන්නේ අපි හදලා තියෙන්නේ ඒකටනේ. යූස් කරන්නනේ. පළඳින්නනේ. එතකොට සමහරක් වෙලාවට අපිට හෙල්මට්ස් යූස් කරන්න හෙල්මට්ස් නැති වෙනවා. සමහරක් වෙලාවට මිස් වෙනවා. සමහරක් වෙලාවට ඕනකමෙන් මං ගැන ෂුවර් නෑ අම්මා මං වැට්ටා. මට හෙල්මට්ස් ඕනේ නෑ. වගේ එකකින් හෙල්මට්ස් යූස් කරන්නේ නෑ. හැබැයි මම කියන්නේ ගොල්ලෝ වරදින්න පුළුවන්. හෙල්මට්ස් යූස් කරන්න ඕනේ. පුකිනුත් හිනා ගිය කරනා. ගර්භාෂයත් ඇඹරුණා. ආ ගර්භාෂයක් නෑනේ මට මේ. කමක් නෑ මේක බලන ග්‍රීස්ලගේ ගර්භාෂය ඇඹරෙන්නේ නැති.